ආයිබෝන් මම මේ වීඩියෝ එකකින් කතා කරන්න බලාපොරොත්තු වෙනවා මේ ෂෙයා මාකට් එකේ කියන්නේ cycle of market emotions right මම ඔයගොල්ලන්ට කියලා තියෙනවා දැන් මේකේ මේ emotional පැත්තකුත් තියෙනවා කියලා right එතන මාකට් එකත් cycle එකක් right මාකට් එකක් cycle එකක් ඒක boom එකක් එනවා ඊට පස්සේ bear market phase එක යනවා අයි bull market phase එක එනවා දැන් මම මේකේ ෆුල් සයිකල් එකක් ඉඳලා හොඳ බුල් මාකට් එකක් මේ දෙවන බුල් මාකට් එක ඒත් බෙයා සයිකල් එකත් හොඳට එක්ස්පීරියන්ස් කරලා තියෙනවා මේ ඉමෝෂන් මිනිස්සු හැසිරෙන විදිය ක්‍රවුඩ් බිහේවියර් ගැන යම්කිසි අවබෝධයක් තියෙනවා right ඒකත් එක්ක මට හිතුණා මේ එක මේ මගෙන් අහපු ප්‍රශ්න කිහිපයකුත් එක්ක ඒගොල්ලොන්ගේ යම් කන්සර්න්ස් තිබ්බා අපි දැන් මේ මාකට් එක මේ පීක් එක වගේ දින්නේ right සමහර ෂෙයාර්ස් පීක් එකක ඉන්නේ නමුත් එන්ටයර් මාකට් එකම පීක් එකේ ඉන්නවා කියන එක මම විශ්වාස කරන්නේ නැහැ. තාම තාක් දුරට යයි කියන අදහසින් තමයි මම ඉන්නේ. අපිට ඒක වටහා ගන්න පුළුවන් මේ මිනිස්සුන්ගේ මේ ක්‍රවුඩ් එක හැසිරෙන විදිහ ඒගොල්ලෝගේ ඉමෝෂන්ස් වලින්. හරි. මම මේ වීඩියෝ එකේ ඒක තමයි කල්පනා කරේ මේක කරන්න. දැන් ඔයගොල්ලෝ දන්නවා දැන් අපිට මේ අපි දැන් ඉන්නේ බුල් මාකට් එක රයිට් දැන් මේකේ තියෙනවා බෙයා මාකට් කියලා එකක්. ඒත් මේ මාකට් එක හැම වෙලේම යන්නේ නිකන් සයින් වේව් සයිකල් එක. මේ ඉමෝෂන් එක නිකන් සයින් වේව් එකක් විදිහට යන්නේ රයිට්. අපි දැන් මේ මෙහෙම පටන් ගමුකෝ රයිට්. අපි මේ සයිකල් එකේ මැද හරියකින් පටන් ගන්න. අපි හිතමු ඔප්ටිමිසම් කියලා කියන්නේ මේවා ඉමෝෂන්ස් මේ ඉමෝෂන්ස් එන්නේ ඇත්තටම මේ bull market එක right optimism excitement thrill euphoria right දැන් ඒ කියන්නේ දැන් market එක ටික bottom out වෙගෙන එනකොට දැන් තියෙන emotion ඔයගොල්ලන්ට තේරෙන්නේ නැති ඔයගොල්ලෝ social media වල හරි දැන් අපිට emotion අඳුනා ගන්න හරි ලේසියි මොකද social media මේ හැම platform එකෙම emotions කියන ඒවා එළියට එනවා right ආර්ථිකය ගැන කතා කරනවා රයිට් මේ අපේ රට හොඳයි මේ ආර්ථිකය මෙච්චර දුර යනවා GDP එක වර්ධනය වෙනවා එතකොට මේ මාකට් එක යන්න පුළුවන් right එතකොට import restriction තියෙනවා එතකොට මේ companies හොඳට කරන්න පුළුවන් right දැන් මේ වගේව තමයි optimism right ඊට පස්සේ දැන් මේක මාකට් එක ටික ටික උඩට යනවා දැන් return එන්න පේනවා right දවසට 100ට 10 15 එතකොට මාකට් එක යම් shares යනවා ඒක excitement right එතකොට කියන්නේ මීඩියා වලින් හෙඩ්ලයින්ස් යනවා මේ ASPI එක 5000 අප් කරා 6000 අප් කරා right ඔය එක්සයිට්මන්ට් එක right දැන් නිවුස් එනවා right එතකොට මේ නිවුස් එක හැමතැනම යනවා right අලුතෙන් කට්ටිය එනවා අලුත් ෆන්ඩ්ස් එනවා අලුත් නිව් ඉන්වෙස්ටර්ස්ලා එනවා මාකට් එකට the excitement right ඊට පස්සේ යනවා මේ thrill එක දැන් අපි ඉන්නේ මේ thrill එකේ right thrill එක කියන්නේ දැන් එක දවසට 125 යනවා 150 60 යනවා right දැන් ස්ප්ලිට් එනකොට මේ ඔක්කොම කඩාගෙන ඔක්කොම බැරියර්ස් කරන් 25% රූල් එක යනවා 50% යනවා මාකට් එක උඩට යනවා right මේ ට්‍රිල් එක දැන් හැමෝම එන්ජොයි කරනවා දවස් 3-4ක් ඇතුළත SPI 5000 යනවා right එතකොට හෙඩින්ග්ස් යනවා right ලෝකේ හොඳම මාකට් එක මේ යන්නේ right දැන් මේ ත්‍රිල් හැමෝම එන්ජොයි කරනවා right දැන් ඔය මේ 25% මේ මාකට් එකේ දැන් මේ සෙලර් බෝඩ් එක ක්ලියර් කරනවා කියන එක සාමාන්‍ය දෙයක් දැන් ඊට අවුරුදු 10ක 2009-10 කාලේ ඔය ගේ එකපාරට දෙම 10% රූල් එක කියලා මට මතක හැටියට right તો චිකන් රැලි එක තිබ්බ දවස්වල දවස් 5 මන් තන එක දවස් කීප එක දිගට right මේ වෙන ඕඩර්ස් දාන්න බෑ 10% මැක්සිමම් එක යනවා ඒකට සෙලර් බෝඩ් එක ක්ලියර් කරලා එතනින් හරිය දාන්නත් බෑ ඉතින් ඒ වගේ මේ හැමදාම හැම මාකට් එක වෙන දෙයක් ඒවා නිකන් මේ අතිශය දුර්ලභ සිදුවීම් නෙමෙයි ඒක සාමාන්‍ය දෙයක් right ඉතින් මාකට් සයිකල් එක හිටපු කට්ටියට ඒක තේරෙනවා ඉතින් දැන් අපි මේ ඉන්නේ ත්‍රිල් ඒරියා එකේ right ත්‍රිල් එකේ උඩරිම ලෙවල් එක තමයි ඊෆෝරියා කියලා කියන්නේ right තාම මං හිතන්නේ අපි එතනට ඇවිල්ලා කියලා right ඒ උඩරිම සයිකල් එක එනකොට ඉතින් IPOs එනවා right දැන් මේ කාලේ තමයි මිනිස්සු මේ සෙන්ටිමන්ට් එක යූස් කරන ඕන ප්‍රයිස් එකකට IPO එකක් දාන්න පුළුවන් right reasonable overvalued IPOs උත් එන්න පුළුවන් ඉතින් ඔතන තමයි ඇත්තටම
maximum financial risk එක එන්නේ. ඔය කාලේ එන අයට right දැන් මට නම් හිතෙන අපි දැන් මේ thrill එකෙම උඩට ගිහිල්ලා වගේ right කට්ටිය ප්‍රොෆිට් ගන්නවා right 100 මාසෙට 100ට 100ක් 100ට 150 200 ප්‍රොෆිට් ගන්නවා right දැන් valuable 1 මම කිව්වේ 25ට කිව්වේ දැන් 75ට ගිහිල්ලා right ඉතින් ඒ වගේ ගොඩක් තියෙනවා right LB finance valuable finance මාසයෙන් ඇතුළත 100ට 100ක් ප්‍රොෆිට් මේ මෑතක උදාහරණ ඉතින් මෙතන තමයි ඇත්තටම maximum financial risk එක තියෙන්නේ right මොකද මේ හරි එන්ටර් වෙන අයට right ඒගොල්ලෝ පීක් එකෙන් ගන්න උගක් වෙලා ඊට පස්සේ එනවා මේ මාකට් එක එතනින් එහාට යන්න තරම් එනර්ජි එකක් නැහැ. ඒ කියන්නේ ස්මාර්ට් මනි ටික එළියට ගිහිල්ලා ඉවරයි right ස්මාර්ට් මනි දැන් ඔයාලා හිතන නිකන් උදාහරණයක් කියන්නේ රොයල් සෙරමික් 400 වෙනකන් ගියේ නිකන් ෂෙයා 150 right පොඩි වොලියුම්ස් වලින් වොලියුම් chart එක අරන් බලන්න පොඩි වොලියුම්ස් වලින් ගියේ. ඒකෙන් තනිකව රිටේල් right පොඩි කට්ටිය තමයි මේක ට්‍රේඩ් කරේ. කියන්නේ ස්මාර්ට් මනි institutions මේගොල්ලෝ ඔක්කොම ප්‍රොෆිට් එකෙන් අයින් වෙලා ඉවරයි right දැන් අන්න ඒ වගේ ඒ කාලේ වෙනකොට ස්මාර්ට් මනි එළියට ගිහිල්ලා ඉවරයි right මේ මාකට් එක එතනින් එහාට අරයන්ට එනර්ජි එකක් නැහැ අලුතෙන් ෆන්ඩ්ස් නැහැ ඔක්කොම කෑෂ් අවුට් කරගන්නවා right ඊට මාකට් එක ටික ටික බහින්න පටන් ගන්නවා right එතකොට පොඩ්ඩක් කට්ටියට මේක දැනෙන්න පටන් ගන්නවා මොකද වෙන්නේ right ඊට පස්සේ මේගොල්ලෝ දැන් මේ ඩිනයිල් කියන්නේ මේගොල්ලොන්ට තේරෙන්නේ නැහැ දැන් මේ බෙයා මාකට් එකට එනවා කියන එක තාම තේරෙන්නේ නැහැ right දැන් සමහර අයගේ ගත්ත පීක් එකෙන් ගත්ත ෂෙයාර්ස් 125ක් විතර අඩු වෙලා right එතකොට කියනවා නෑ මම ලොන් ටර්ම් ඉන්වෙස්ටර් කෙනෙක් මේ කම්පැනි හොඳයි ෆන්ඩමෙන්ටල් වැලියු right ඉතින් මම මේක ලොන් ටර්ම් තියාගන්නවා. ඒ කියන්නේ තමන් ඩිනයි කරනවා මම ඉන්නේ බෙයා මාකට් එක right ඒක ඉගෝ එකත් එක ජස්ටිෆයි කරන්න යනවා නෑ මම ලොන් ටර්ම් ඉන්වෙස්ටර් කෙනෙක්. ඒ වගේ එනවා. එතකොට එනවා chats එනවා. එතකොට එක කමෙන්ට්ස් යනවා. ඇයි මේ මාකට් එක අප් වෙන්නේ නැත්තේ? right? ඇයි මේ ඩවුන් වෙන්නේ නැත්තේ? right? ඉතින් එහෙම තමයි අප් වෙච්ච උඩට ගිය එක ආපහු පල්ලෙහාට එන්න ඕන. right? ඊට පස්සේ fear. right? fear, desperation, right? මේ ඔක්කොම එනවා. ඊට පස්සේ එක එනවා මම ඇහිලා තියෙන දැකලා තියෙනවා right? ඕගොල්ලොන්ටත් බලන්න කාලයක් යනකොට මේ faces වල එදාට මේ වීඩියෝ එක බලන්න right? එතකොට මේ කතාව ඕගොල්ලන්ට ඇහෙනවා. ඇයි මේ මාකට් එක පල්ලෙහාට වෙන්නේ නැත්තේ? ඇයි රටේ ඉකොනොමි එක බලන්නේ නැත්තේ? ගවර්න්මන්ට් එකට බයිනවා. බ්‍රෝකර්ස්ලාට බයිනවා. right? ඊට පස්සේ ෂෙයා රෙකමන්ඩ් කරපු සෝෂල් මීඩියා ප්ලැට්ෆෝම් වලට බනිනවා. right? desperation, fear, right? දැන් කට්ටිය loss උඩට ගත්ත කට්ටිය loss making, right? අලුතෙන් funds එන්නේ smart කට්ටිය funds අරන් එළියට ගිහිල්ලා ඉවරයි. අලුතෙන් එන්නේ මෙතනින් උඩට යන්න. right? ඊට පස්සේ එන panic situation එක. panic situation ඊට පස්සේ කීයට හරි දාලා sell කරලා දානවා. right loss සමහර කටි loss එක absorb කරන ගන්න අර falling knife එක කටිනා වගේ පල්ලෙහාට ගත්ත කටි ඊට පස්සේ ඒක ට්‍රේඩ් කරන panic situation right දැන් ඔහම ගිහිල්ලා මේ volume එක drive වෙන්න පටන් ගන්නවා ඒ කියන්නේ ඔහම selling අඩු වෙනවා right selling අඩු වෙලා ඕගොල්ලෝ දැන් මේ ට්‍රිලියන් ගණන් කියන්නේ බිලියන් 10 15 ගිය දවස්වල එනවා ඊට පස්සේ කාලයක් එයි ඔයගොල්ලෝ මිලියන් 10ක් 15ක් ට්‍රේඩ් වෙන්නේ volume right ඒ කියන්නේ මේ ටර්න් ඕවර් එකක් නැහැ right ඒ කියන්නේ ඔක්කොම සෙල් කරලා ඉවරයි හුඟක් කට්ටිය අයින් වෙලා කට්ටිය මාකට් එක එපා වෙලා ගිහිල්ලා right ඉතින් ඒ කාලේ තමයි මෙන්න මේ කාලේ right එතන තමයි point of maximum financial opportunity තියෙන්නේ මේ කාලේ තමයි smart money කියන එක එන්ටර් වෙන්නේ right institutions ටික high net worth experienced traders ලා ටික මෙන්න මේ කාලේ තමයි හිමීට කලෙක්ට් කරගන්නේ right ඒතර ඒගොල්ලෝ මෙන්න මේ කාල සීමාව ඇතුළත හිමීට ඒගොල්ලෝගේ ෆන්ඩ්ස් දාලා කලෙක්ට් කරගන්නවා. මේ කලෙක්ට් කරගන්න හින්දා මේ ෆේස් එකේ හින්දා මාකට් එකේ ප්‍රයිස් එක ටික චුට්ට අප් වෙන්න ගන්නවා. right? ඒතකොට පොඩි හෝප් එකක් එනවා. right? හෝප් එකක් එනවා මේ මාකට් පොඩ්ඩක් අඩු වෙනවා. right? ඊට පස්සේ එන රිලීෆ්. කට්ටියට දැනෙනවා දැන් මගේ පොඩ්ඩක් ලොස් එක ටිකක් අඩුයි වගේ. right? එතකොට මාකට් එක උඩට එනවා. right? අන්න ඒ වගේ ඉමෝෂන්ස් එන්න පටන් ගන්නවා. හරි? එතකොට කට්ටිය කියන්නේ ඉතින් happy days are here again right එතකොට පොඩි නිවුස් යන මාකට් එක ටිකක් අප් වෙනවා right අන්න ඒ වගේ එන ඔප්ටිමිසම් අර මං කලින් කියපු විදිහට right එතකොට ඉතින් රටේ ආර්ථිකය ගැන කතා කරනවා
මාකට් එක හොඳයි කියනවා, ගවර්න්මන්ට් එක හොඳයි කියනවා, මිනිස්ටර්ස්ලා හොඳයි කියනවා, රට හොඳට යනවා කියනවා. ඔප්ටිමිසම් කියන ස්පේස් එකට එනවා. හරි? ඉතින් මේක තමයි ටිපිකල් ඉමෝෂන් සයිකල් එක. ආයි අර විදිහටම පටන් ගන්න ඔප්ටිමිසම් එක්සයිට්මන්ට් වෙනවා, රයිට්? ත්‍රිල් එකට එනවා, ආයි අර විදිහටම යනවා, රයිට්? ඉතින් මේ ඉමෝෂන් ඔයගොල්ලෝ හොඳට බලා ගන්න පුළුවන්. මේ ඉමෝෂන් එනවා කියන අපි කොයි මාකට් එකේ කොයි හරියද ඉන්නේ කියලා හිතා ගන්න පුළුවන්. දැන් ඉන්නේ ත්‍රිල් එකේ, රයිට්? හැමෝම ඉතින් එන්ජොයි කරනවා. ඉතින් මමත් එන්ජොයි කරනවා. මම කෑෂ් අවුට් කරනවා, සමහර අය ප්‍රොෆිට් ගන්නවා. ටික කෑෂ් කර ගන්නවා, රයිට්? ඊට පස්සේ කෙයාෆුලි මම බලනවා මොනවද තව දාන්න පුළුවන් කියන එක, රයිට්? ඉතින් තව ටිකක් කියයි මේක, රයිට්? ඔයගොල්ලොත් පොඩ්ඩක් පරණ කට්ටිය මේක දන්න කට්ටිය මම කියලා දුන්නේ ඒකයි, සයිකල් එක කියලා දුන්නේ ඒකයි. ඒ කාලේ එනකොට බලා ගන්න. මේ උපරිම කාලේ එනකොට එනවා IPOs උත් එනවා. එතකොට හැමදෙනාම ට්‍රේඩර්ස්ලා, රයිට්? අර ඕන එක ගුරුස්ලා එනවා, රයිට්? මේ උපරිම කාලේ සෑහෙන් දිනක අපි ප්‍රෙඩික්ට් කරන්න පුළුවන් ඕන එකක් කියන්න පුළුවන්. 80ට තියෙන 100ටයි කිව්වොත් 100ට යනවා ඒ කාලේ. හැමදේම නෙමෙයි. ඒතකොට ගුරුස්ලා වැඩි. ඒ කාලේ එනකොට හිමීට සෙල් ඔෆ් කරලා, රයිට්? හිමීට මාකට් එකෙන් අයින් වෙන්න, ප්‍රොෆිට් ගන්න, රයිට්? ඉතින් මට ওই ටික තමයි කියන්න ඕනේ. මට හිතනවා ඔයගොල්ලන්ට යම්කිසි අවබෝධයක් ලැබෙන්න ඇති කියලා මේ මොනවද ඉමෝෂන් සයිකල් එක කොහොමද මාකට් එක යන්නේ කියන එක, රයිට්? ඒක අවබෝධයෙන් ප්ලේ කරන්න. බොහොම ස්තුතියි.